අහන විශේෂයෙන් මේ ශ්‍රී ලංකා ක්‍රිකට් ටෝලින්ගේ බලාපොරොත්තු සියල්ලම කඩ වුණා. කඩ වුණානේ කඩ කරා වගේ ඉතිහාස තමයි අපි දැනගන්න ලැබුණේ. ඒක්ෂණ ජනතාව ඉතාම දැඩි කුපිතක අපේ මාධ්‍යවේදිකේ ටෙලිෆෝන් එකක් ප්ලේයර් විස්තර කරන්න ගිහිල්ලා ඒ තරම් මේ ස්කූල් ටීම් එකක් දැමුවොත් මීන හොඳට දැක්කවා. ඔක්කොම කිව්වා කිමරට සමරි අත්පත් ගමන මීකට හොඳට ගායි කියලා. මොකද හොඳට කියනවා වැඩ පිළිවෙලක් අසාර්ථකයි වැඩ පිළිවෙල අසාර්ථකයි කියලා. මොකද මේ ඉතිරංග කණ්ඩායම මොකද වෙන්නේ? ඇත්තටම කලින් කිව්වා වගේම හේතුව බෑඩ් ෂොට් සිලෙක්ෂන් මං හිතන්නේ. අද තරගෙත් කලින් තරඟ වල වගේම ඔව් අමාරු කාලයක් මම පිළිගන්නවා. මම නායකයා විදිහට පළමු තරගාවලිය අසාර්ථකයි. හැබැයි ගොඩක් කනගාටුයි ප්‍රේක්ෂකයන්ට වගේම මං හිතනවා මටත් කණ්ඩායමටත් ඇත්තටම ගොඩක්ම කනගාටුයි. අපි ප්‍රේක්ෂකයෝ නැවතත් ඩිසපොයින්ට් කරා. මම හිතනවා මීට වැඩිය අපි හොඳ වෙන්න ඕන කියලා. මම කණ්ඩායමත් සමගත් කතා කරනවා. මං හිතනවා අපි ගොඩක් මීට වැඩිය හොඳ වෙන්න ඕන. මේ ලෙවල් එකේ ක්‍රීඩා කරනවා නම් අපි නැවතත් පෙන්වුව මං හිතන්නේ අපි හොඳම මට්ටමේ කණ්ඩායම් එක සෙල්ලම් කරන්න තව ඉම්ප්‍රූව් වෙන්න ඕන කියලා. ඔයා හිතනවද මේ දිනකට තිබ්බ කරගියක් අද ස්කාර්මේ අපිට කියේ ඩැප් ගන්න කියලා හිතනවා? අනිවාර්යෙන්ම ඔව්. අපේ යතේ නිකම්ම තිච්ච තරගයක්. අන්තිම බෝල 12ටත් මං ඉඳන් ලකුණු 9යි තිබුණේ. ඉතින් නායකයා විදිහට මමත් තවත් පිටිකරුවන් කීප දෙනෙකුත් මං හිතනවා අපි කරපු බෑඩ් ෂොට් සිලෙක්ෂන් තමයි ඇත්තටම. ඉතින් කලින් කිව්වා වගේ මේ ලෙවල් එකේ අපි ඔයිට වැඩිය හොඳ වෙන්න ඕනේ. ඉතින් මං හිතනවා මින් ඉදිරියට අපි තව ප්‍රැක්ටිස් කරන්න ඕන. අපි තව ඔළුව දියුණු කරගන්න වැඩ කරන්න ඕන. මොකද හරි අමාරු වැඩක් ඒක. ඉතින් මේ ලෙවල් එකේ අපි ඉස්සරහට ක්‍රීඩා කරනවා නම් අපි රට වෙනුවෙන් තව මැච් දිනන්න නම් තව ගොඩක් අපිට වැඩ කරන්න වෙනවා. ඔය වගේ අද අපි දැන් අපිත් එක්ක යම්ස්ථානය අදහස් පළ කර මාධ්‍යත් එක්ක ඇවිල්ලා අහුරාද කොරොන්නාගේ යාපනයක්ම වැඩිලා තිබ්බා. මේ ක්‍රිකට් ප්‍රේක්ෂකයන්ට මොකද්ද ඔයා කියන්නේ? මොකද්ද ඔයාලා මේ ප්‍රේක්ෂකයන් ඉල්ලන්නේ? ප්‍රේක්ෂකයන්ගේ මම නායකයා විදිහට හරිම කනගාටුයි. මටත් අපි නැවතත් මම අර කිව්වා වගේ ඩිසපොයින්ට් කරා ශ්‍රී ලාංකික ප්‍රේක්ෂකයෝ. ඉතින් කණ්ඩායමක් මං නායකයා විදිහට මට දෙන්න පුළුවන් පොරොන්දුව තමයි මට ඉදිරි තරඟවලත් ඉදිරි තරඟාවලි වලත් මම නායකයා ඉන්නකම් මං හිතනවා මම ඉම්ප්‍රූවමන්ට්ස් ගන්න ප්ලේයර්ලගෙන් කොහොම හරි වැඩේ ගන්න මම ගොඩක් උත්සාහ කරනවා. ඉතින් බලමු ඉදිරියට. මං හිතනවා අපි නායකයා විදිහට මං හිතන්නේ මගේ මොටිවේෂන් එක මං ආයෙමත් කණ්ඩායම හොඳ තැනකට ගෙනල්ලා කණ්ඩායමත් එක තරඟ දිනලා ප්‍රේක්ෂකයන්ට හොඳ ශ්‍රී ලංකා ක්‍රිකට් එකක් දෙනවා කියන එක. සූර්ය කුමාර් එයි කියලා හිතුවේ නෑ. හැබැයි මං හිතුවා කවුරු හරි පාර්ට් ටයිම් කෙනෙක් ඒගොල්ලෝ යූස් කරයි කියලා. මොකද පිච් එකේ දඟකැවීමත් එක්ක. නමුත් මං හිතනවා අපි එච්චර තත්ත්වයකට වැටෙන්න ඕන විදියට හිටියේ නෑ. අපි ඊට ලේසියෙන්ම තරංගේ ජයග්‍රහණය කරන්න පුළුවන් කමක් තියෙද්දි තමයි අපි ඒ තත්ත්වයට වැටුනේ. ඉතින් නායකෙක් විදියට හරිම කනගාටුයි. ඒකට කියන්න ඕන මං හිතන්නේ පළවෙනිම දේ පුහුණු වීම අනිවාර්යෙන් අවශ්‍යයි. ඊට අමතරව අපි කොච්චර පුහුණු වුණත් වැඩක් නැහැ. අපි ජාත්‍යන්තර ක්‍රීඩකයෙකු විදිහට අපේ මනස හරියට හැසිරෙන්න ඕන තරගයට ගියාම. මොකද අපි එළියේ ඉන්න මිනිස්සුයන් නෙමේ, තරගයේ මැද්දට ගියාම එතන ප්‍රෙෂර් එකත් ලොකු පීඩනයක් තියෙනවා. අපි දන්නේ නැති ගොඩක් දේවල් ඒ ඇතුලේ තියෙනවා. ඉතින් ඒකට මුහුණ දෙන්න තමයි අපි මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. අපි ජාත්‍යන්තර ක්‍රීඩකයෙකු වශයෙන් ඒක අපේ රැකියාව, ඒක අපේ වෘත්තිය. ඉතින් ඒක දිනු කරගන්න අපි ගොඩක් වැඩ ඉස්සරහට කරන්න වෙනවා කියලා මම හිතනවා. පුහුණු වීම තමයි ප්‍රධාන වශයෙන්. ලොකු වෙනසක් නැහැ. හැබැයි මේ මේ මෙවර LPL තරඟාවලියේ මේ තරඟාවලියේ තියෙච්ච ලොකුම වෙනස තමයි පිච් වල චේන්ජ් එක. ඉතින් LPL තරඟාවලියේ හයි ස්කෝරින් තමයි ගොඩක් තරඟ තිබ්බේ. මොකද පිච් ගොඩක් ෆ්ලැට් විදිහට හදලා තිබ්බේ. ඉතින්
මේ තරගාවල අපි එච්චර හොඳ පිචස් දැක්කේ නෑ. ඉතින් ඒක නිසා තමයි දඟපන්දයවන්නට සෑහෙන උචිත වුණා. අපේ දඟපන්දයවන්නටත් එහෙමයි, යාළගෙත් එහෙමයි. හැබැයි පිතිකරුවෙක් විදියට අපිට හේතුකී කියන්න බෑ මේ පිච් එක මේමයි මේ පිච් එක මේමයි කියලා. ඉතින් නායකයෙක් විදියට මමත් වැරද්ද බාර ගන්න ඕන. මටත් මේ තරගාවල සාර්ථක වෙන්න බැරි වුණා. ඉතින් ප්ලස් පොයින්ට් එකක් විදියට අපේ ටොප් 3 බැට්ස්මන්ලා දිගටම පර්ෆෝම් කරා තරඟ තුනේදීම. ප්‍රශ්න තියෙන්නේ අපේ මැද පෙළ. ඉතින් එතෙන්ට මම ඇඩ්‍රස් කරලා මම බලාපොරොත්තු වෙනවා කණ්ඩායමත් එක්ක ඉදිරියට මොකක් හරි වෙනස් දෙයක් කරන්න. ඒකට මම එක දවසකුත් මං හිතන්නේ උත්තරයක් දුන්නා. LPL එකේ යෝ මම පිළිගන්නවා යාර 4-5ක් මීට වැඩිය බවුන්ඩරිස් කොටයි. හැබැයි ඔය බවුන්ඩරිස් යාර 70-75 වෙනස අපිට පේන්නේ පිච් එකේ තියෙන හොඳකම සහ ස්ලෝ පැත්තට බරවීමත් එක තමයි. ඕක අපිට හැමදාම තේරෙන්නේ. මොකද හොඳ පිච් එකක් හොඳට එන පිච් එකක නම් යාර 75 යාර 70 අතර ලොකු වෙනසක් වෙන්නේ නැහැ. මොකද බැට් එකෙන් හොඳම තැන වදින්න තියෙන chance එක වැඩි. ඉතින් ඒක අනිවාර්යෙන් වෙනසක් වුණා මං හිතනවා. අපි තව power hitting තව සෑහෙන කරන්න ඕන. මොකද යාර 75ට ගියාට පස්සේ මේ පිච් එකත් එක්ක අපිට අමාරුවක් තිබුණා. ඒක මම නායකයෙකු විදිහට පිළිගන්නවා. ඉතින් ඒක තමයි මං කිව්වේ අර spin එකට විශේෂයෙන් අපි තව වැඩ කරන්න ඕන කියලා. අපි ඊළඟ තරගාවලි වලදීත් ඊළඟ domestic තරගාවලදීත් මං හිතනවා යාර 75වත් අඩුම බවුන්ඩරිස් දාලා අපි ප්‍රැක්ටිස් කරන්නත් ඕන, මැචස් ගහන්නත් ඕන, අපි ඒකට පුරුදු වෙන්න ඕන කියලා. Yes, definitely what went wrong is bad shot selection for us in our middle order and late middle order. I think we didn't do well in that, especially after 15th over with that spin, and they bowled really well, and I think we could have done really better in the in that stage. I'm really looking forward to do improve our skills versus spin with my middle order batters, and I want to be more calm and more mentally tough guys in the middle after this series, because I think when we get a summarized, it's always we didn't do well is our middle order batting. That's the only thing I think we haven't done well. So I think definitely yes, our including me, our middle order must do well in next games. ඒ වෙලාවේ ඕස්පිනර් කෙනෙක් පන්දු යවමින් හිටියේ. ඉතින් අපි දන්නවා ලෙෆ්ට් හෑන්ඩර්ස්ලා දෙන්නෙක් ආවට පස්සේ ඕස්පිනර්ස්ලට තවත් පන්දු යවන ලේසි මේ වගේ පිච්වල. අපි මුල ඉඳන්ම රයිට් හෑන්ඩ් ලෙෆ්ට් හෑන්ඩ් කොම්බිනේෂන් එක යන්න තමයි අද ප්ලෑන් කරන් හිටියේ මේ පිච් එකේ ටර්න් එකත් නිසා. ඉතින් ඒක තමයි වොෂින්ටන් සුන්ද බෝල් කරන වෙලාවේ මමත් කෝච් ඩිසයිඩ් කරලා රයිට් හෑන්ඩ් කෙනෙක් ඇව්වේ. අපි වනතුරු ලයිසන් එක දීලා ඇව්වේ වනතුරුන් ඒ වෙලාවේ බවුන්ඩරියක් ආව නම් ඒ ගැප් එක තවත් අඩු වෙනවා. මම හිතනවා ඒ වෙලාවේ අපිට ඒක වැඩ කරේ නැහැ. නමුත් වනතුරුගෙන් පස්සෙත් අපිට බැට්ස්මන්ලා 4 දෙනෙක් හිටියා, ජෙනුයින් බැට්ස්මන්ලා. ඒ කියන්නේ මමත්, කමිදු මෙන්ඩිස්, රමේෂ් මෙන්ඩිස්, චමිදු වික්‍රමසිංහ. ඉතින් ඒ වෙලාවේ මම කරලා බැලුවේ වනතුරු යවල කොහොම හරි බවුන්ඩරියක් හෝ දෙකක් ලබා ගත්තොත් අපිට ලේසියෙන් මෙන්න තිබුණා. ඉතින් අපිට විකට් ගොඩක් අතේ තියෙච්ච නිසා තමයි මම එක විකට් එකක් එහෙම යවුවේ. Okay. Thank you. Thank you.